කොහොමද යාළුවනේ ගොඩ දවසකින් තමයි මම අද එකතු වෙන්නේ. මොකද පහුගිය දවස් ටික ගණන් අතරම මට වීඩියෝස් ටිකක් ගන්න බැරි වුණා. ටිකක් බිසි වෙලා හිටපු නිසා. කමක් නැහැ මෙතනින් ඉඳලා ඉස්සරහට ආයෙ ඔයගොල්ලන්ට මම වීඩියෝ ටික මගේ පාඨමාලාවේ ඉතුරු වීඩියෝස් ටික මම අරගෙන එනවා. සහ අලුත් Photoshop හරහා අපි කොහොමද ඩිසයිනර් කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන් වෙන ටිප්ස් කොහොමද මම ඔයාලට කියලා දෙන්නම්. අපි මේවා පාවිච්චි කරන ගමන් හරි. මම කලින් කතා කරපු පාඩම් එක අද මම කතා කරන්න යන්නේ මෙන්න මේ අපේ Photoshop tool එකේ වැදගත්ම tool එකක් වන text tool එක ගැන. හරි. එතකොට මේ text tool එක කියන එක පාවිච්චි කරලා කරන්න පුළුවන් දේවල් මොනවද? හරි. text tool එක කියන එක කවුරුත් අපි දන්නවා. මොකද අපිට type කරන්න වගේ දේවල් වලදී අපිට පාවිච්චි කරන්න ඕන tool එකක් විදිහට තමයි මෙයා දීලා තියෙන්නේ Photoshop වලදී text tool එකක් කියන එක. එතකොට මෙන්න මේ text tool එකේදී අපි කොහොමද මෙයාත් එක්ක වැඩ කරන්නේ කියන දේ තමයි අද කතා කරන්නේ සහ අපි බලමු එහෙනම් මම ඉස්සරහට ප්‍රැක්ටිකල් එකක් කරන ගමන් කොහොමද අපි මෙන්න මේ text tool එක පාවිච්චි කරලා අපිට ඕන දෙයක් type කරගන්නේ අපිට ඕන දෙයක් edit කරගන්නේ ඒවා ලොකු පොඩි කරගන්නේ අපි type කරන ඒවා අකුරු පඩතරයන් වෙනස් කරන්නේ කොහොමද පේලි අතර පඩතරයන් වෙනස් කරන්නේ කොහොමද ඔන්න ඔය කියන දේවල් ටික තමයි මගේ අද මේ පාඩමේදී කතා කරන්නේ. හරි එහෙනම් අපි බලමු ඉස්සරහට මගේ වීඩියෝ එකත් එක්ක කොහොමද මේ දේවල් ටික අපි අද කරන්න කියලා. හරි. මම ඉස්සෙල්ලා මලුත් canvas එකක් අරගෙන තිනවා. ඊට පස්සේ අපි text tool එකට යනවා නම් අපි යන්නේ මෙයාගේ මෙන්න මේ වෙතේ තියෙන tool bar එකේ තියෙනවා මෙතන horizontal text tool කියලා එක. horizontal type tool කියන එකේදී නැත්තම් මෙන්න මේක ක්ලික් කරාට පස්සේ ක්ලික් කරගෙන ඉන්නකොට මෙයාට අදාළව තව tools කිහිපයක් එනවා. එහෙනම් මෙන්න මේ horizontal type text tool එක, vertical type tool එක සහ horizontal type mask tool එක, vertical type mask tool එක කියලා ඔය වගේ tools හතරක් මෙයාගේ අපි ක්ලික් කරාට පස්සේ පල්ලෙහාට එනවා මේ tool එකට අදාළව. හරි. අපි ගත්තොත් මේ horizontal type සහ vertical type කියන එක ගත්තොත් අද කතා කරන්න යන්නේ ඒකේ මම ඉස්සල්ලාම අපි text tool එක තමයි කතා කරන්නේ. මෙයා මේක බෙදලා තියෙනවා මෙතනදී. horizontal type කියලා කියන්නේ අපි දික් අතට මොකක් හරි දෙයක් අපිට type කරගෙන යන්න ඕන නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ horizontal type tool කියන එක. සහ ඒ වගේම තමයි මේ vertical type tool එක කියන එකේදී මේ vertical type tool එක අපි පාවිච්චි කරන්න පුළුවන් පල්ලෙහා අතට. ඒ කියන්නේ මේ අතට නෙමෙයි දිග අතට නෙමෙයි පල්ලෙහා අතට අපිට මොන හරි දෙයක් පාවිච්චි කරන්න නැත්නම් type කරන්න ඕනේ නම් අපිට පුළුවන් මෙන්න මේ vertical type tool එක කියන එක අරගන්න. හරි එහෙනම් මෙයාගේ ඒ වගේම තමයි අපිට keyboard එකේ shortcut එක විදිහට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ keyboard එකේ T අකුර. එහෙනම් මෙන්න මේ text tool එක අරගෙන මම ඉස්සෙල්ලාම කරන්නේ මම පුරුද්දක් විදිහට tool එකක් ගත්තට පස්සේ reset කරගන්නවා. මොකද ඒකට හේතුව තමයි අපි reset කරගත්තේ නැත්නම් අපේ කලින් තියෙන settings වලට අනුව තමයි මෙයා හැදිලා තියෙන්නේ. ඉතින් ඒක නිසා අපි අලුතෙන් settings ගන්න හරි නැත්නම් ඉතින් ප්‍රශ්නයක් නෑ. පස්සේ අපිට වෙනස් කරගන්න පුළුවන්. හැබැයි මම tool එකක් reset කරගන්න පුරුද්දක් විදිහට කරගෙන තියෙනවා. tool එක reset කරන්න මම කලිනුත් පාඩම් වලදී ඔයගලන්ට කියලා දීලා දෙනවා. මෙන්න මෙතන property bar එකේ මම right click කරලා reset tool කියන තැනදී click කරගන්නවා. හරි. click කරගත්තට පස්සේ මෙයාගේ තියෙන settings ටික ඔක්කොම default settings ටිකක් විදිහට තමයි හැදෙන්නේ. හරි. ඊට පස්සේ මම කරන්නේ මම මෙන්න මේ text tool එක මගේ canvas එක උඩ එකපාරක් click කරාට පස්සේ පේනවද ඔයාලට මෙතන blink වීමක් එක්ක පොඩි tool එකක් අපිට හැදිලා තියෙනවා නේද? එහෙනම් මට අවශ්‍ය දේ මම type කරගන්නවා. මම ඉස්සෙල්ලාම එන normal ABCD EF කියලා type කරගන්නවා ඔය වගේ. හරි. type කරගත්තට පස්සේ ඔන්න ඔය විදිහට අපිට ඕනම තරම් type කරන්න පුළුවන් අපිට වචන. ඒ වගේම තමයි space bar එකත් එක්ක තියලා ඉවර වෙලා අපිට අනිත් අකුරු අනිත් වචන ඔය විදිහට අපිට හදාගන්න පුළුවන්. ස්පේස් බාර් එකත් එක්ක තමයි අපි ස්පේස් එකක් තියාගන්නේ. ඒක නම් ගොඩක් ටයිප් වල වැඩ කරන කට්ටිය දන්නවා. හරි. ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා දැන් මේ හදාගත්තේ වගේ සයිස් එක වෙනස් කරගන්න ඕන වෙනවා. ඒ වගේම තමයි මේකේ ෆොන්ට් එක චේන්ජ් කරගන්න ඕන වෙනවා. ඉතින් ඔන්න ඔය ටික කරන්න අපිට පුළුවන් පාවිච්චි කරන්න මෙයාගේ තියෙනවා මම එන්ට් එකක් දාලා අලුත් ඡේදයකට යන්න ඕන නම් අපිට පුළුවන් ඔය වගේ ආපහු එන්ට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ස්පේස් එකෙන් ස්පේස් එකක් තියලා JK මම ওই විදිහට කැමති එකක් දාගන්නවා. නැත්නම් මම මගේ නම දාගන්නවා YouTube. ඔය වගේ කැමති එකක් දාගන්නවා. හරි. ඊට පස්සේ
මට දැන් අවශ්‍ය වෙනවා මම කිව්වා වගේ ඉස්සෙල්ලම මෙයාගේ මට මේ තියෙන ෆොන්ට් එක චේන්ජ් කරගන්න, sizes චේන්ජ් කරගන්න, මේ කලර්ස් තියෙනවා වෙනස් කරගන්න. ඔන්න ඔය දේවල් ටික කරන්න මුලින්ම මම කරන්නේ මෙන්න මේ ක්ලික් කරගත්ත ටික සිලෙක්ට් කරගන්න ඔය වගේ ඔය විදිහට. මෙහෙම කළු පාටින් highlight වෙන්න මම මෙතන ක්ලික් කරගෙන drag කරගෙන යනවා කෙරවලට වෙනකම්. ඔය විදිහට. එහෙම නැත්නම් පුළුවන් මේ එකක් උඩ ඩබල් ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් මේක අකුරක් highlight කරන්න. ඒ වගේම තමයි ක්ලික් දෙකක් තුනක් දැම්මට පස්සේ අපිට මුළු පැරග්‍රාෆ් එකක්ම highlight කරන්න පුළුවන්. හැබැයි ඊට වඩා ලේසි මේ විදිහට හදාගෙන එන එක. හරි. ඊට පස්සේ අර මම මුලින්ම කතා කරානේ horizontal type සහ vertical type කියන එක. එන්න මෙතනදී පුළුවන් මෙන්න මේක තියෙන toggle switch එකක් විදිහට. ඒ කියන්නේ අපි අර කලින් කතා කරපු tools දෙක අතර මාරු වීමක් වෙන්න පුළුවන්. මෙන්න මෙතනදී ඔය වගේ. පැහැදිලිද ඔයගලන්ට? මෙතනින් ආයි මේක මාරු වෙන්න පුළුවන්. මේක toggle switch එක. ඒ කියන්නේ මාරු වීමක් වෙන්න පුළුවන්. ආයි මම මේ විදිහට දාගන්න. සහ ඒ වගේම තමයි ඊට පස්සේ මකට මෙතනදී තියෙනවා මට අවශ්‍ය font type එක change කරගන්න පුළුවන් ඔය වගේ. font type එක change කරගන්න පුළුවන්. මෙතනින් අපිට preview එකක් විදිහට බලා ගන්නත් පුළුවන්. preview එකක් විදිහට select කරලා අපිට දෙන්නත් පුළුවන්. ඔය වගේ font එකේ type එක change කරගන්න. එහෙම නැත්නම් මට පුළුවන් ඔයාලගේ කැමති font එකක් තියෙනවා නම් මෙන්න මෙතනින් click කරලා ඉවර වෙලා type කරලා එතකොට මෙයාගේ font එක මෙතන highlight වෙනවා. දීලා enter එකක් දුන්නාට පස්සේ ඒ font එක මාරු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මට පුළුවන් මේක select කරලා මෙන්න මේ නම උඩින් click කරලා keyboard එකේ down arrow key එක පාවිච්චි කරලා ඔය වගේ පල්ලෙහාට යන්න පුළුවන් මට මෙතනදී. සහ up arrow key එක පාවිච්චි කරලා පුළුවන් ඔය වගේ font අතර change වීමක් වෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ මට අවශ්‍ය මේක select කරගත්තට පස්සේ දෙවෙනියට තියෙනවා අපිට font එකට එහා පැත්තේ font style එක. ඒ කියන්නේ font style එක කියලා කියන්නේ දැන් ඔයගොල්ලෝ අහලා ඇති අපේ සමහර font තියෙනවා regular, italic, bold, unbold ඔය විදිහට අපිට තියෙන options ටිකක් නේද? ඒ font එකට අදාළ options ටිකක් තියෙනවා. සමහර font වලදී මෙතන ගත්තොත් දැන් මෙන්න මේ font එකේදී ඒක disable වෙලා තියෙනවා. පේනවද? ඒ කියන්නේ යාගේ තියෙන්නේ මේ type එක විතරයි. එතකොට අපි පල්ලෙහාට ගත්තොත් එහෙම ඔය වගේ අපි වෙන font එකක් select කරමු. නෑ. එතකොට තව ඒ වගේ නම. ඒ වගේ අපිට එනම් මෙන්න මෙතනදී පුළුවන් මේක ක්ලික් කරාට පස්සේ regular කරගන්න පුළුවන් අපිට. italic කරගන්න පුළුවන්. ඒ වගේම තමයි bold කරන්න පුළුවන්. ටිකක් මහත් කරගන්න පුළුවන්. bold and italic ඔය ටික තමයි අපිට ගොඩාක් font වලදී තියෙන්නේ. සහ ඊට අමතරව සමහර font වලට change වෙනකොට අපිට මීට වඩා වෙන වෙන styles එනවා. ඊට පස්සේ මෙතනදී තුන්වෙනියට තියෙනවා මෙතන අපිට font එකේ size එක select කරගන්න පුළුවන්. මේ size එක අපි ගත්තොත් එහෙම මේක click කරොත් මෙතන මෙයා පෙන්නනවා සමස්තයක් විදිහට 6 8 ඔය වගේ 9 10 12 ඔය වගේ වැඩි කරගන්න පුළුවන්. දැන් මෙතන තියෙන්නේ 72යි අපිට. පිටිය වෙන්න. අපි ඊට වඩා වැඩි කරගන්න ඕන නම් කොහොමද කරන්නේ? අපිට පුළුවන් මෙතනින් අවශ්‍ය එක type කරන්න පුළුවන් ඔය වගේ. size එක 100ක්ද. එහෙම නැත්නම් පුළුවන් මෙයාගේ මෙන්න මෙතන උඩට ආවට පස්සේ පේනවද ඔයගලන්ට මෙතනින් එහා පැත්තේ මේ T එකේ ගාවට ආවට පස්සේ පොඩි arrow එකක් පෙන්වනවා දෙපැත්තට. එහෙනම් මේක ක්ලික් කරාට පස්සේ මම වම්මත පැත්තට අරගෙන ආවොත් මෙයාගේ size එක පොඩි කරගන්නත් පුළුවන්. සහ දකුණත පැත්තට අරගෙන ගියොත් එහෙනම් size එක ලොකු කරගන්නත් මෙයාගේ පුළුවන් ඔය වගේ. පැහැදිලිද ඔයගලන්ට මෙතනදී? එතකොට අපි කතා කරන්නේ text එකේ type size එක ගැන තමයි මෙතන අපි හදාගන්නේ. හරි. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම මෙයාගේ තියෙනවා මෙතන sharp. ඒ කියන්නේ මේ font එකේ text එකේ normal ගත්තොත් එහෙම පේනවද ටිකක් කඩතුළු වගේ තමයි අපිට මෙයාව පැහැදිලි වෙන්නේ. ඒ වගේම තමයි sharp. sharp කියන එක ගත්තොත් එහෙම අපේ මේ edges හොඳට sharp වෙලා පේනවා. පැහැදිලිද? කලින් අපිට මේ වගේ හම්බුනේ නැහැනේ. මෙතනදී sharp වෙලා තියෙනවා හොඳට. සහ ඊට පස්සේ මෙයාගේ තියෙනවා අපිට crisp. ඒකේ පේනවද ඔයාලට මේ font එකේ පොඩක් shape එක වෙනස් වීමක් වෙනවා. strong හොඳටම තියෙනවා. ඒ වගේම තමයි smooth කරන්න පුළුවන්. අන්න ඒ වගේ අපිට options ටිකක් මෙයාගෙන් පාවිච්චි කරන්න පුළුවන්. සහ ඊට පස්සේ මම මේක sharp කියන එකට තියාගන්නවා දැනට. ඊට පස්සේ මෙතනදී අපිට පෙන්නනවා මෙතන alignment තුනයි තමයි මෙතනදී පෙන්නන්නේ. හැබැයි මීට වඩා අපිට වෙනස් කරන්න සහ වෙනස් alignments අපිට ගන්න පුළුවන්.
මෙතන මුලින්ම තියෙනවා අපි ගන්න එක left align text එකක් විදිහට හදාගන්න. ඒ කියන්නේ left එකේ ඉඳලා තමයි අපිට align වෙන්නේ. ඊට පස්සේ option එකක් තියෙනවා අපිට center align එකක්. ඒ කියන්නේ අපිට center කරලා අපි හදාගත්ත එකේ text එක align කරලා දෙනවා. ඊට පස්සේ තියෙනවා අපිට මෙතනදී option එක right align text. right align text එකේදී වෙන්නේ මෙයාගේ අර දකුණු අත පැත්තේ ඉඳලා තමයි අපිට align එක හදාගන්නේ. ඉතින් ඒවා අපි කැමති style එකත් එක්ක අපිට වැඩ කරනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන්. මොනවද මේ අපි පාවිච්චි කරන alignments කියන එක. සහ ඊට පස්සේ අපිට තියෙනවා මෙතනදී text color එකක් දෙන්න පුළුවන්. මේ text එකට අදාළ color එක මෙතෙන් select කරලා අපිට පුළුවන් කැමති විදිහට ඔය වගේ text එකට color එකක් දෙන්න පුළුවන්. ඔය වගේ. හරි. පැහැදිලිද ඔයගලන්ට මේ කතා කරපු තැනට වෙනකම්? හරි. ඊට පස්සේ තව දෙයක් තමයි ඔයාලට මොන හරි තේරුම් නැති තැනක් තියෙනවා නම් comment section එකෙන් comment එකක් දාන්න පුළුවන්. එතකොට මට පුළුවන් ආයේ මොකක් හරි මගේ පාඩමට අදාළව මම කට්ටියකම තේරුම් නැති තැන් ටික බලලා ඉවර වෙලා පොඩි වීඩියෝ එකක් අරගෙන ඉලා ඔයාලගේ ප්‍රශ්න ටික निराකරණය කරලා දෙන්නම් අනිවාර්යයෙන්ම. මොකද ඒක මගේ යුතුයකමක් නේ. ඒක නිසා ඊට පස්සේ අපි ගත්තොත් එහෙම දැන් මීට අමතරව මට අවශ්‍ය වෙනවා මේවා ඔක්කොම ටික caps කරන්න. එහෙම නැත්නම් capital වලින් කරන්න. නැත්නම් මේ ඔක්කොම ටික simple කරන්න ඔය වගේ. එතකොට අපිට ගන්න පුළුවන් මෙයාගේ තව menu එකක් තියෙනවා. මම මෙන්න මේ window කියන menu එකට ආවට පස්සේ paragraph කියන option එකක් තියෙනවා. එන්න මේ paragraph කියන option එකේදී එහෙම නැත්නම් අපිට paragraph එකක් විදියට අපි ඊට කලින් characters ගැන කතා කරලා. මම මෙතනදී ගන්නවා මුලින්ම windows වලට ගියාට පස්සේ පුළුවන් characters කියන එක පාවිච්චි කරන්න. මෙන්න මේ characters කියන එක අපිට මෙන්න මේ පැත්තේ menu එකේ මේ ඒ අකෝඩින් select කරලා අපිට ගන්නත් පුළුවන් අවශ්‍ය නැහැ. ඉතින් එතනදිත් මම අර ඉස්සෙල්ලා කතා කරා වගේම මුලින්ම නම ඊට පස්සේ type එක font size එක සහ මෙන්න මෙතනදී අපි බලමු මොකද්ද තියෙන්නේ කියලා. මෙතනදී පුළුවන් අපිට මෙන්න මේ leading එක. ඒ කියන්නේ leading එකකින් මම පොඩ්ඩක් වැඩි කරොත් එහෙනම් මොකද කරන්නේ? මෙන්න මේ paragraph දෙකක් අතර තියෙන දුර අපිට හදන්න පුළුවන් මෙතනදී. අපි normal තියෙන auto එතකොට වෙන්නේ font එකේ size එකත් එක්ක ඒ auto හදා ගන්නවා. මේක අපිට තව දුරස් කරන්න ඕනේ නම් තව ලං කරන්න ඕනේ නම් මේ පේලි දෙක අතර තියෙන දුර ප්‍රමාණය gap එක අපිට පුළුවන් මෙතනදී වැඩි කරලා හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒකත් අර වගේම මේ අදාළ tool එක උඩට ගියාට පස්සේ දකුණු අත පැත්තට අරගෙන આવත් මේකේ ප්‍රමාණය වැඩි වෙනවා. ඒ කියන්නේ gap එක අපිට වෙනස් කරලා හදා ගන්න පුළුවන්. අඩු කරන්නත් එහෙම අඩු කරලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මෙයාගේ මෙතන option එකක් keying between two characters. ඒ කියන්නේ අපි characters දෙකක් අතර. එහෙම ගත්තොත් එහෙම අපි characters දෙකක් අතර අපිට දුර වෙනස් කරගන්න. දැන් මේක නම් මෙතනදී option එක අපිට වෙනස් වෙන්නේ නැහැ. මොකද හේතුව එයාගේ ගානට තියෙන නිසා. හරි. ඊට පස්සේ අපි ගත්තොත් මෙන්න මෙතන. මෙන්න මෙතන දිනනවා අපිට මේ characters අතර. ඒ කියන්නේ මේ R එක, J එක, I එක ඒ අතර space එක අපිට අඩු වැඩි කරගන්න ඕනේ නම් අපිට පුළුවන් මේ පැත්තෙන් අඩු කරොත් එහෙම වැඩි කරොත් එහෙම වෙනවා. මේ අකුරක් අතර තියෙන gap එක. අකුරක් අතර තියෙන gap එක අපිට වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ BA නැත්තම් මෙන්න මේ option එක පාවිච්චි කරලා ඔය වගේ අපිට අඩු වැඩි කරගන්න පුළුවන්. මේක අපිට පුළුවන් ඕනම් බිඳුව දාගත්තට පස්සේ default තිබ්බ විදිහටම හදා ගන්න පුළුවන් අපිට. පැහැදිලිද? ඊට පස්සේ අපි ගත්තොත් එහෙම මම කියවා වගේ අර bold කරන්න ඔක්කොම ටික. මේ අකුරු ටික ඔක්කොම bold කරන්න පුළුවන්. සහ ඒ වගේම තමයි italic කරන්න. italic කරන්න. සහ ඒ වගේම මෙතන තුන්වෙනියට option එක තියෙනවා all caps කරන්න. ඒ කියන්නේ ඔක්කොම අකුරු ටික caps කරන්න අපිට පුළුවන්. ඒ වගේම තමයි first එක අපිට caps කරලා අනිත් ටික හදන්න පුළුවන්. ඒකත් එහෙම first එක ලොකු කරලා හදලා දෙනවා අපිට. පැහැදිලිද? සමාන විදියට අපිට හදා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම අපි අර first second ඔය වගේ අපිට options තියෙනවනේ නේද? එතකොට අන්න ඒක හදා ගන්න පුළුවන්. මම මේ අදාළ අකුර විතරක් select කරලා මම ආපහු ඒකට වෙනම එකක් කරගෙන ඔයගලන්ට පැහැදිලි කරලා දෙන්නම්. දැන් මේ first කියන එකේ අපි ගත්තොත් මේ ST එක මට date එකක් වගේ දානවනම් උඩට යන්න ඕනේ. එතකොට මේ උඩට යන්න පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ අදාළ letters දෙක select කරලා මෙතනින් අපිට click කරාට පස්සේ
පල්ලෙහා පේනවද අර ෆස්ට් කියන එක වගේ. ඒ කියන්නේ අපි ඩේට් එකක් දානකොට ඒ වගේ අපිට මොන හරි අදාළ දෙයකදී අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අර බලයක් වගේ අපිට යොදනවා නම් මේක යටට යන්න ඕන මෙන්න මේ දෙවෙනි ඔප්ෂන් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. සහ ඒ වගේම තමයි ඊට පස්සේ තියෙනවා අන්ඩර්ලයින් කරන්න. ඒ කියන්නේ අපිට ටෙක්ස්ට් එකක් අපි මොකක් හරි දෙයක් අන්ඩර්ලයින් කරන්න වගේ අවශ්‍ය වෙනවා නම් අපිට පුළුවන් මෙතනදී මේ අන්ඩර්ලයින් ඔප්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. මේක එකපාරක් ක්ලික් කරාට පස්සේ මේක නැතුව යනවා සම්පූර්ණ. ඕනම එකකම තමයි මේ ස්විච් එක ඔන් වෙලා තිබ්බොත් තමයි මේකේ ඔප්ෂන් එක පේන්නේ. අපිට කැමති නම් ඕෆ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනදී තියෙනවා අර ටෙක්ස්ට් එක මැද්දෙන් අපිට ඉරක් වගේ යවන්න ඕන. එතකොට මෙන්න මේ ඔප්ෂන් එක අර සමහර තැන්වලදී අපි ඔය ප්‍රොමෝෂන්ස් ගැන එහෙම තියෙනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් මේවා අර එක සංඛ්‍යාවක් කපලා ඉවර වෙලා අනිත් ටික හැදිලා තියෙනවා. ඉතින් ඒ වගේ මම උදාහරණයක් විදිහට කිව්වේ. ඒ වගේ දේවල් වලදී අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මෙතනදී ඒ ඔප්ෂන් එක. සහ ඊට පස්සේ මම කතා කරන්න ගත්තා ඉස්සෙල්ලා පැරග්‍රාෆ් ටූල්. ඒ කියන්නේ මේ පැරග්‍රාෆ් එකක් කියන එක අපි කතා කරොත් එහෙනම් පැරග්‍රාෆ් එකක් අදාළ වීමක් වෙන්නේ මෙන්න මෙතනදී. ඒ කියන්නේ අපි මොකක් හරි පැරා එකක් නැත්තම් හිතන්න අපි මැගසින් එක ලේඅවුට් එකක් වගේ දෙයක් හදනවා නම් එහෙම නැත්තම් අපි මොකක් හරි ඕනම පැරග්‍රාෆ් එකක් එක්ක වැඩ කරනවා කියලා හිතන්නකෝ. එතකොටත් අන්න අර අපි කතා කරපු විදිහට මෙතනදී සෙන්ටර් එකට left එකට right එකට කැමති විදිහකට අපිට align කරගන්න වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී margins. මේවා පැරග්‍රාෆ් එකේදී අපි වෙනම පාඩමකදී කතා කරමු. මොකද මම ඉස්සරහට තව පාඩමක් අරගෙන යනවා layouts ගැන. ඒ layouts ගැනදී අපි මේ පැරග්‍රාෆ් එකත් එක්ක වැඩ කරන්නේ කොහොමද? අන්න ඒ කියන දේවල් ටික ගැන කතා කරමු අපි. බේසික් එකක් විදිහට ටෙක්ස්ට් ටූල් එකේදී අපිට කතා කරන්න තියෙන්නේ ඔන්න ඔය කියන දේවල් ටික. ඉතින් ඔය දේවල් ටිකත් එක්ක ඉස්සරහට මම තව මේකට අදාළව ලෙසන් එකක් අපි මේ ටෙක්ස්ට් ටූල් එක පාවිච්චි කරලා කොහොමද අපි මොකක් හරි ලෙසන් එකක් නැත්නම් මොකක් හරි ඇක්ටිවිටි එකක් කරන්නේ කොහොමද කියන එක කතා කරනවා මම ඊළඟ පාඩමේදී මම අරගෙන එන්නම්. එහෙනම් අද පාඩමේදී අපි කතා කරේ ටෙක්ස්ට් ටූල් එකේ බේසික් ඔප්ෂන්ස් ටිකක් ගැන. ඒ කියන්නේ ටෙක්ස්ට් ටූල් එක පාවිච්චි කරලා අපි කොහොමද අපිට දෙයක් කරන්න පුළුවන්? ටෙක්ස්ට් ටූල් එක පාවිච්චි කරලා අපි කොහොමද වැඩ කරන්නේ? සහ ඒකේ තියෙන බේසික්ම මෙතඩ්ස් ටික තමයි අද මම පාඩමේදී ඔයගලන්ට කියලා දුන්නේ. ඉතින් තේරුම් නැති දැනක් තියෙනවා නම් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට පුළුවන් මගේ කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න පුළුවන්. සහ ඔයාලට අදහස් මොන හරි තියෙනවා නම් මේ වීඩියෝ එක ගැන අදහස් තියෙනවා නම් කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා කවුරුත් තාම channel එකට subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. සහ notification එකත් click කරගන්න. එතකොට notification bell එක on කරගන්න. එතකොට ඔයාලට පුළුවන් මම දාන අලුත්ම වීඩියෝස් ටික අරගෙන එන්න පුළුවන්. මොකක් හරි දෙයක් වෙලා අමතක වුණා තා ප්‍රශ්නයක් නැහැ. ඔයාලට notification එකක් දෙනවා. එහෙනම් අයි කියන්නේ තේරුම් නැති තැනක් තියෙනවා නම් මොන හරි කැමති දෙයක් කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ මම ඒකට පිළිතුරක් දෙන්නම් ඔයගලන්ට කොහොම හරි අනිවාර්යෙන්ම. එහෙනම් මම ඉස්සරහට මේ ටෙක්ස්ට් ටූල් එකත් එක්ක අලුත් පාඩමකින් හම්බ වෙන්නම්. එහෙනම් සුබ දවසක් ඔයගලන්ට. Thank you.